යාළුවනේ අද අපි බලමු කුඩා ළමුන් සඳහා apron එකක් මසා ගන්නා ආකාරය. මේ සඳහා මට අවශ්‍ය වූ මිමි උස අඟල් 25යි, ඉන වට හෝ පපු වට මිනුම අඟල් 24ක් අරන් තියෙනවා. පොප්ලින් හෝ ලේස් කොටන් වලින් යාරයක්, පේසින් සහ පයිපින් සඳහා තවත් පාටකින් යාර භාගයක්, බයිස් පටි අයන් කරන්න බයිස් මේකර් එකක්, මේ විදිහේ ඇඩ්ජස්ට්මන්ට් හුක්ස්, මේ වගේ අවශ්‍ය බරු ටිකත් අරගන්න. දැන් අපි කපා ගන්න ආකාරය බලමු. රෙදි කොටසේ පළල පැත්ත අවශ්‍ය ප්‍රමාණයට නවා ගන්න. රේඛාවක් ඇඳලා පහළට උස ලකුණු කරන්න. අවශ්‍ය උස මිනුමෙන් අඟල් 4ක් හැර පහළට උස ලකුණු කරන්න. ඉන උසින් අඟල් 4ක් හැර ඒකත් මේ ආකාරයට පහළට ලකුණු කරන්න. මේකේ වට ප්‍රමාණය මම අරගත්තේ 24ක්. ඉන වට හෝ පපු වට මිනුම ලබා ගන්න. 24 4ෙන් බෙදුවාම අඟල් 6ක් එනවා. ඒකෙන් අඟල් 2ක් අඩු කරලා මේ රේඛාවේ ලකුණු කරන්න. දැන් නැවතත් පපු වට හෝ ඉන වට මිනුම 4ෙන් බෙදලා අඟල් 2ක් එකතු කරලා ඉන උස ලකුණු කළ ලක්ෂය හරහා මේ විදිහට ලකුණු කරන්න. උස ලකුණු කරපු ලක්ෂය හරහා ඉන රේඛාවේ ප්‍රමාණයටම රේඛාවක් අඳින්න. දැන් මේ විදිහට යා කරලා මෙතන මේ ආකාරයට හැඩ කරලා අඳින්න. මෙතන අඟල් 4ක් ලකුණු කරලා තියෙනවා, මෙතන අඟල් 8ක් ලකුණු කරලා තියෙනවා, මෙතනත් අඟල් 8ක් ලකුණු කරලා තියෙනවා. උසින් අඟල් 4ක් අඩු කරලා උස ලකුණු කරලා තියෙනවා. ඉන උසෙනුත් අඟල් 4ක් අඩු කරලා ඉන උස මේ ආකාරයට ලකුණු කරලා තියෙනවා. දැන් මේ රේඛාව ඔස්සේ කපා ගන්න. apron කොටස මේ ආකාරයට කපාගෙන තියෙනවා. අඟල් 3ක් පළලට පේසිමක් කපා ගන්න. පොකට් කොටසක් කපා ගන්න. පොකට් උස අඟල් 7යි, පළල අඟල් 6කට කපා ගන්න. විවිධ අඟල් 3ක් පළල පටි කොටසක් කපා ගන්න. දැන් බයිස් පටි කපා ගමු. මේ විදිහට රෙදි කොටස නවලා අයන් කරලා අඟල් 3 කාලක් පළලට බයිස් පටි අවශ්‍ය නම් අඟල් 1මාරක් පළලට කපා ගන්න. දැන් මේ විදිහට බයිස් පටි මෝට්ටු කරලා දැන් මේ විදිහට බයිස් පටි මූට්ටු කරලා බයිස් මේකර් එක ආධාර කරගෙන අයන් කරගන්න.
බයස් පටි කපා අයින් කරගන්න ආකාරයෙන් මම තනි වීඩියෝ එකක් දාලා තියෙනවා. පේසිමට මේ විදිහට ස්ටෙප් තියලා අයින් කරගන්න. පොකට් එක මේ ආකාරයට පළල පැත්තට තියලා මහන්නත් පුළුවන්, නැත්නම් මේ විදිහට උස පැත්තට තියාගන්නත් පුළුවන්. අඟල් 30ක් දිග, අඟල් 3ක් පළල පටි දෙකක් කපා ගන්න. ඉරට ගැට ගැසීම සඳහා අඟල් 26ක් දිග 3ක් පළල තවත් පටියක් කපා ගන්න කරට. දැන් බයස් පටි මේ ආකාරයට හදාගෙන තියෙනවා. දැන් මසා ගමු. කපාගත් පටි කොටස් තුන මේ විදිහට මහලා හොඳ පිට හරවලා අයින් කරගන්න. තවත් අඟල් 2ක් පළල අඟල් 3ක් දිග පටියක් කපලා මේ විදිහට මසා ගන්න. දැන් මේ විදිහට ඇඩ්ජස්ට්මන්ට් හුක්ස් එක දාලා හදාගන්න. මේ ඒප්‍රන් එකේ කන පිට පටිය සහ ඇඩ්ජස්ට්මන්ට් හුක්ස් එක මේ ආකාරයට තියලා මසා ගන්න. මහුම් වාසි අඟල් භාගයකින් පේසිම මසා අවුට්ලයින් මසා ගන්න. මේ විදිහට අඟල් භාගයක් නවලා අයන් කරලා මසා ගන්න. පේසිම හොඳ පිටට හරවලා අවුට්ලයින් මසා ගන්න. මේ පොකට් කොටසේ කන පිට මහුම් වාසි අඟල් භාගයකින් මහලා අවුට්ලයින් යොදා ගන්න. මේ විදිහට අඟල් භාගයක් ඇතුළට නවලා අයන් කරලා හොඳ පිට පැත්තෙන් තියලා අවුට්ලයින් මසා ගන්න.
කට් මාක් යොදලා හොඳ පිට පැත්තට හරවලා මසා ගන්න. පොකට් එක මේ විදිහට තියලා උඩින් අවුට්ලයින් මසා ගන්න. පටි දෙකත් මේ විදිහට කන පිට පැත්තෙන් තියලා මසා ගන්න. දැන් වටේ පයිපින් කරගමු. මේ විදිහට කන පිට පැත්තෙන් තියලා මසා ගන්න.
විදිහට කව බටන් දෙකක් අල්ලගන්න. අද පාඩමෙන් අපි බැලුවේ කුඩා ළමුන් සඳහා ඒප්‍රන් එකක් මසා ගන්න ආකාරය. තවත් මෙවැනි පාඩමකින් හමු වෙමු.